අයිබෝන් ජයග්‍රාහී සුබ දිනයක් ප්‍රාර්ථනා කරනවා. ඔබට සුව දිනයක් ප්‍රාර්ථනා කරනවා. ඔබට 2022 මැයි මාසේ 19 වෙනිදා බ්‍රහස්පතින්දා දිනය රණවිරුවන් පිළිබඳව කතා කරන රණවිරු සැමරුම් මාසේ රණවිරු සැමරුම් දිනය මේ ආදී කාරණාත් එක්ක අපි වසර 13ක් ආපස්සට ගියොත් එහෙම රට දශක 3ක් පුරා පැවති ත්‍රස්තවාදයෙන් මුදාගෙන රට සාමය කරා රැගෙන ගිය දිනයක්. හැබැයි අද වන විට අපි කතා බහ කරන්නේ ඊට වඩා වෙනස් කාරණාවක්. 13 වසරක යුද්ධය තිබෙන වේලාවේ පවා අප අවශ්‍ය වෙලාවට ඉන්ධන ටික ලබා ගත්තා. අවශ්‍ය විදිහට අපිට ඩොලර් ටික තිබ්බා. හැබැයි යුද්ධයකුත් නැතුව 13 වසරකට පස්සේ අපේ රටේ ජනතාව කිලෝමීටර් 4-5 ඊටත් වඩා වැඩි ප්‍රමාණයක් දින 2-3 තමන්ගේ කෑම එක තමන්ගේ වාහනයට ගෙන්නගෙන තෙල් පොලිමේ ඉන්න තත්වයකට අද වෙද්දි මේ රට පත් වෙලා තියෙනවා. මේවට වග කියන්න ඕනේ කවුද? මේ වගේ තත්වයකට රටේ ජනතාව පත් කළේ කවුද? හැබැයි රටේ ජනතාව ඉන්ධන පෝලිං වල පැය ගණන් ඉද්දී සමහර උදවිය රස්සාවට යන්න නැතුව රස්සාවේ නිවාඩු දාලා ඉන්ධන පෝලිමේ පැය ගාණක් ඉද්දී ගෙදර උයා ගන්න ගෑස් එක නැතුව අම්මලා ගෑස් පෝලිමට යද්දී දරුවොට කණ්ඩ දෙයක් දෙන්නේ නැතුව විදිහක් නැතුව ත්‍රිරෝද රථයට ඉන්ධන ටික නැතුව ත්‍රිරෝද රථයේ දුවන අයට කොහොමද 6 එකක් කරගන්නේ? ඒකෙන් ආදායමක් ලබා ගන්න. ඒ පවුල්වල දරුවෝ කොහොමද ඉස්කෝලේ යන්නේ? ඒ පවුල්වල දරුවෝ කොහොමද කෑම කන්නේ? මේ ආදී කාරණාත් එක්ක එක පැත්තකින් රජයේ සේවය කරන උදවියට පඩි ගෙවන්න, වැටුප් ගෙවන්න මුදල් නැහැ. මේ කාරණා ඔක්කොම තියෙද්දි අපි ඉන්ධන පෝලිං වල පැය ගණන් ඉන්නවා. മന്ത്രിවරු ගිහිල්ලා පොලිසියේ තෙල් ගබඩාවෙන් තෙල් ගහගෙන යනවා. ඒක තමයි තත්ත්වය. තාමත් රටේ බොහෝම ලස්සනට එක රටක් එක නීතියක් ක්‍රියාත්මක වෙනවා. මේ තත්ත්වයත් එක්ක තමයි අද අපි ඔබට පත්තර කියන්න ලෑස්ති වෙන්නේ. අරගලය තිබුණේ ගෝඨාගෝගම, මයිනාගෝගම, අරලියගහ මන්දිර ඉදිරිපිට සහ ජනාධිපති ලේකම් කාර්යාලය ඉදිරිපිට. මේ ස්ථාන දෙකේදී තිබ්බ ඒ ජනතා අරගලයට ගිහිල්ලා පහර දුන්නා. අරලියගහ මන්දිරයේ රැස්වෙච්ච දේශපාලඥයින්ගේ වචනවලට අහුවෙච්ච ජනතාව ගිහිල්ලා පිරිසක් ගිහිල්ලා මේකට පහර දුන්නා. ඒ පහර දුන්න පිරිස උසිගන්නපු අය එකිනෙකනා අත්අඩංගුවට ගන්නවා. මේ ඒ අත්අඩංගුවට ගැනීම වල මුල්ම කාරණාව අද පත්තර සිරස්තර වලට ඇවිල්ලා තියෙන්නේ මේ විදිහට. අද පත්තරේ අරගලයට පහර දීමේ සිද්ධියට සනත් මිලාන් 25 දක්වා රිමාන්ඩ්. මොරටු නගරාධිපති සීතාවක සභාපති ප්‍රාදේශීය සභා මන්ත්‍රීවරු දෙදෙනෙක් ඩෑන් ප්‍රියසාද් ඇතුළු 8ක් අද අධිකරණයට. 9 වෙනිදා සිදු වූ ප්‍රචණ්ඩ ක්‍රියා සම්බන්ධයෙන් පුද්ගලයන් 883 දෙනෙක් අත්අඩංගුවට. ගාල්ලු මුවදර හා අගමැති කාර්යාලය ඉදිරිපිට පිහිටි අරගලකරුවන්ට පහර දීමේ සිද්ධියට අදාළව අත්අඩංගුවටපත් පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් වන සනත් නිශාන්ත සහ මිලාන් ජයතිලක නැමැත්තන් ඊයේ දින අධිකරණයට ඉදිරිපත් කිරීමෙන් පසු එළඹෙන 25 වෙනිදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කර තිබේ. එමෙන්ම අරගලකරුවන්ට පහර දීමේ සිද්ධියට අදාළව මොරටුව නගරාධිපති සමන්ලාල් ප්‍රනාන්දු මහතා ඇතුළු සැකකරුවන් 8 දෙනෙකු අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව මගින් පෙරේදා අත්අඩංගුවට ගෙන තිබේ. අදාළ සැකකරුවන් අද දින අධිකරණයට ඉදිරිපත් කිරීමට නියමිත බව තමයි පොලිසිය සඳහන් කරන්නේ. අද පත්තරයේ විදිහට තොරතුරු වාර්තා කරනවා. දිවයින පත්තරේ අරගලයට පහර දීම සනත් මිලාන් රිමාන්ඩ්. සැකකරුවන්ගේ වගකීම ගැටුම් වැළැක්වීම උවත් එසේ කළ බවක් පේන්නේ නැහැ. මේ මහේස්ත්‍රාත්වරයා කරන ලද ප්‍රකාශය අද දිවයින පත්තරේ තොරතුරු වාර්තා කරනවා. ඒ අතර මේකට හේතු වෙච්ච කාරණාව කොහොමද මේ උසගැන්වීම කළේ? නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල් මේ විදිහට අධිකරණයට කරුණු පැහැදිලි කරනවා. ගහපියව් කුඩු කරපියව් ඕකාව වට කරලා ගහපල්ලා කියමින් සනත් මිලාන් පිරිස උසිගන්වලා. පසුගිය 9 වෙනිදා අරලියගහ මන්දිරයේ අසලහා ගාලමුද්‍ර පිටියේ සාමකාමී විරෝධතාවක නිරත සිටි විරෝධතාකරුවන් පිරිසකට අමානුෂික ලෙස පහර දීමේ සිද්ධියට සම්බන්ධයෙන් සැකපිට අත්අඩංගුවටගෙන ඉදිරිපත් කළ හිටපු රාජ්‍ය අමාත්‍ය සනත් නිශාන්ත, ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ ගම්පහ දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී මිලාන් ජයතිලක ඇතුළු සැකකරුවන් 4 දෙනෙකු ලබන 25 වෙනිදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කිරීමට කොටුව මහේස්ත්‍රාත් තිලින ගමගේ මහතා ඊයේ පස්වරුවේ නියෝග කළ බව තමයි දිවයින පත්තරේ තොරතුරු වාර්තා කරන්නේ. මේ සනත් නිශාන්ත සහ මිලාන් ජයතිලක මේ වෙද්දී ඉන්නේ අධිකරණයේ නියෝගය මත බන්ධනාගාරගත කරලා එළඹෙන 25 වෙනිදා දක්වා. ඒ අතර
මේ තත්ත්වයට හේතු වෙච්ච කාරණාව මේක එකින් එක ඊයේ පැහැදිලි කිරීමක් කරනවා වෛද්‍ය රමේෂ් පතිරණ හිටපු අමාත්‍යවරයා. ඔහුගේ පාර්ලිමේන්තුවේ කරන ලද ප්‍රකාශය ලංකාදීප පුවත්පත මේ විදිහට වාර්තා කරනවා. ගෝඨාගම ප්‍රහාරය වළක්වන්න එපා කිව්වේ පොලිස්පති අමාත්‍යාංශ ලේකමුයි. පොලිස්පතිවරයයි අමාත්‍යාංශ ලේකම්වරයයි තමයි ගෝඨාගම ප්‍රහාරය වළක්වන්න එපා කියලා අනදීලා තියෙන්නේ. වෛද්‍ය රමේෂ් පතිරණ හිටපු අමාත්‍යවරයා මේක කියන්නේ පාර්ලිමේන්තුවේදී රටේ ජනතාවට ඇත්ත දැන ගැනීමට රටේ ජනතාවගේ නීති සම්පාදනය කරන තැනදී පාර්ලිමේන්තුවේදී වගකීමකින් යුතුව කරන ප්‍රකාශයක්. පොලිස්පතිවරයයි අමාත්‍යාංශ ලේකම්වරයයි තමයි අනදීලා තියෙන්නේ මේ විදිහට ජනතාවට ගහන්න යන එක වළක්වන්න එපා කියලා. ගාලමුවදර අරගල බිමට මැයි 9 වෙනිදා එල්ල වූ ප්‍රහාරය වළක්වන්න එපායයි ප්‍රකාශය නිකුත් කළේ. පොලිස්පති සහ මහජන ආරක්ෂක අමාත්‍යාංශ ලේකම් බව ගාල්ල දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී වෛද්‍ය රමේෂ් පතිරණ මහතා පාර්ලිමේන්තුවේදී ඊයේ පැවසීය කියලා ලංකාදීප පුවත්පත තොරතුරු වාර්තා කරනවා. දැන් මයිනාගෝගමට ගෝඨාගෝගමට පහර දීමත් එක්ක තමයි ඒ 9 වෙනිදා රට පුරාම කැළඹිලි තත්ත්වයක් ඇති වෙලා මේ මැති ඇමතිවරුන්ගේ ගෙවල් ගිනි තියෙන තැනට ගිහිල්ලා එතනින් එහාට වාහන ගිනිබත් කරලා වාහන විනාශ කරලා පිරිසක් බේරේ දාලා එතනින් එහාට ගියාම පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක්ගේ ජීවිතේ නිට්ටඹුවේදී ඔහු ජීවිතයෙන් සමුගන්නවා. ඒ වගේම තවත් ජීවිත ගණනාවක් අහිමි වෙනවා. මේ සියලු කාරණාවලට හේතු වෙච්ච මූලික බීජය උනේ මේ මයිනාගෝගමට සහ ගෝඨාගෝගම කියන සාමකාමී අරගල දෙකට පහර දීම. මේක අධිකරණෙත් දැන් කරුණු වාර්තා කරනවා. මේ විදිහට පාර්ලිමේන්තුව නියෝජනය කරන පොත්ජන පෙරමුණ නියෝජනය කරන හිටපු අමාත්‍යවරයෙක් වෙච්ච රමේෂ් පතිරණ මහත්මයා විශේෂයෙන් හිටපු මාධ්‍ය ප්‍රකාශකවරයා කැබිනට් මාධ්‍ය ප්‍රකාශකවරයා මේ කියන්නේ. දැන් මේකට හේතු වෙච්ච කාරණා මේ මූලික වෙච්ච කාරණා මේවා සොයාගෙන යාම පිළිබඳව මුළු රටේ ජනතාවම අවධානයෙන් ඉන්නවා. ඒ අතර දැන් මේ පිළිබඳව වැඩි දිනෙකගේ අවධානයක් යොමු වෙච්ච චරිතයක් බවට පත් වුණේ දේශබන්දු තෙන්නකෝන් මහත්මයා. බස්නාහිර පළාත භාර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පතිවරයා. ඔහු මෙහිදී CIDට මේ විදිහට ප්‍රකාශයක් ලබා දෙන පැය 9ක ප්‍රකාශයක්. දේශබන්දුගෙන් CIDට පැය 9ක ප්‍රකාශයක්. කවුද මට මේකට එපා කිව්වේ? මේ දේවල් කරන්න එපා කිව්වේ? මේ ආදී කාරණා දේශබන්දුගෙන් CIDට පැය 9ක ප්‍රකාශයක්. අරලියගහ මන්දිරය හා ජනාධිපති ලේකම් කාර්යාලය අසල සාමකාමී විරෝධතාකරුවන්ට ඉක්ුත් 9 වන දින පහර දීමේ සිද්ධිය සම්බන්ධයෙන් බස්නාහිර පළාත් භාර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති දේශබන්දු තෙන්නකෝන් මහතාගෙන් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව පෙරේදා මධ්‍යම රාත්‍රී 12:30 දක්වා පැය 8:00ක ප්‍රකාශයක් සටහන් කරගෙන තිබේ කියලා වාර්තා කරනවා දිනමින පුවත්පත. ඊට පස්සේ අපි යන්නේ දිවයින පුවත්පතට. දැන් මේ ප්‍රකාශයත් එක්ක තමයි පොලිස්පතිවරයා CIDට කැඳවන්නේ. දේශබන්දුගේ ප්‍රකාශය ගැන ප්‍රශ්න කිරීමට පොලිස්පති අද CIDට කැඳවයි. ගාලමුවදර අරගල භූමියට එල්ල වූ ප්‍රහාරය වළක්වා ගැනීමට කටයුතු නොකිරීම සම්බන්ධයෙන් ප්‍රශ්න කිරීම සඳහා පොලිස්පති චන්දන වික්‍රමරත්න මහතා අද අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව වෙත කැඳවා ඇත කියලා දිවයින පත්තරේ තොරතුරු වාර්තා කරනවා. ඒ අතර දැන් පොලිස්පතිවරයා කරන අනාවරණය දැන් CID එකට අද යන්න නියමිතයි. පොලිස්පතිවරයා ගාලමුවදරට ඒ ආදී ස්ථානවලට පහර දීම වළක්වා නොගැනීම සම්බන්ධයෙන් තමයි. ඇයි ඒ විදිහට අනදුන්නේ? මොකක්ද ඒකට හේතු වෙච්ච කාරණා? දේශබන්දු තෙන්නකෝන් මහත්තයා හෙළි කරපු කාරණා, ඒ වගේම පාර්ලිමේන්තුවේදී හෙළි වෙච්ච කාරණා. පාර්ලිමේන්තුවේදී කියන ඒවට නම් නඩු දාන්න විදිහක් නැහැ, නීති පිළිවෙල ගන්න විදිහක් නැහැ. හැබැයි ඒ කියන කාරණාත් එක්ක බැලුවාම මේකට ප්‍රධාන වගකීමක් දරනවා පොලිස්පතිවරයා මේ පහර දීම වැළැක්වීමට කටයුතු නොකිරීම සම්බන්ධයෙන්. මේ පුවත්පත් වාර්තා කරන විදිහට ලංකාදීප පුවත්පතේ ප්‍රධාන ශීර්ෂය OICලා 184න් 182ක්ම දේශපාලන පත්වීම්. පොලිස්පති අමාත්‍යාංශ ලේකම්ට ලිපියකින් දන්වයි. පත් කරනු ලැබ සිටින ස්ථානාධිපතිවරුන්ගෙන් 184 දෙනෙකුගෙන් නිශ්චිත ක්‍රමවේදය යටතේ සුදුසුකම් සපුරා එම තනතුර ලබාගෙන ඇත්තේ පොලිස් ස්ථානාධිපතිවරුන් 2 දෙනෙකු පමණක් බව පොලිස්පති CD වික්‍රමරත්න මහතා මහජන ආරක්ෂක අමාත්‍යාංශයේ ලේකම්වරයාට ලිපියක් මගින් දැනුම් දී තිබෙනවා කියලා තමයි ලංකාදීප පුවත්පත තොරතුරු වාර්තා කරන්නේ. එතකොට මේ දේශපාලන පත්වීම් කිව්වම කවුද මේ පත්වීම් දුන්නේ? මොකද්ද මේ පත්වීම් වලට හේතුව කියන කාරණාව පිළිබඳව ඒ කියන්නේ මේ කියන කරුණම තවත් තරමක් දුරට වෙනස් තැනකට අරන් යනවා අරුණ පත්තරේ. ඇමති සරත්ගේ කාලයේ පත් කළ OICලා 184න් 182ක්ම දේශපාලන අතකොළු. පොලිස්පතිවරයා තමයි මේ විදිහට කියන්නේ. මහජන ආරක්ෂක ඇමති ලෙස සරත් වීරසේකර සිටි සමයේ
පත්කර ඇති. පොලිස් නිලධාරීන් 184 දෙනෙකු අතරින් 182 දෙනෙකුම ස්ථානාධිපති ධූරයක් දැරීමට කිසිදු ආකාරයේ සුදුසුකමක් සපුරා නැති දේශපාලන බලයෙන් පැමිණි නිලධාරීන් බව පොලිස්පති චන්දන වික්‍රමරත්න මහතා මහජන ආරක්ෂක අමාත්‍යාංශ ලේකම් වෙත ලිපියක් යවමින් අවධාරණය කරයි කියලා අරුණ පත්තරේ තොරතුරු වාර්තා කරනවා. එහිම තියෙනවා මෙන්න මේ විදිහට. ඒ අය නිර්දේශ කළේ පොලිස්පති. මහජන ආරක්ෂක අමාත්‍යාංශ ලේකම් තමයි මේ විදිහට කියන්නේ. පොලිසිය අකාර්යක්ෂම තත්වයකට වැටීමට ප්‍රධානතම හේතුව ස්ථානාධිපතිවරුන්ගේ අකාර්යක්ෂමතාව බව පොලිස්පතිවරයා පෙන්වා දුන්නද එම නිලධාරීන් නිසි මඟට ගැනීම ජ්‍යෙෂ්ඨ නිලධාරීන්ගේ වගකීම බව ආරක්ෂක අමාත්‍යාංශ ලේකම් මේජර් ජෙනරාල් ජගත් අල්විස් පොලිස්පතිවරයාට ලිපියකින් දන්වා තිබේ. හැබැයි ඉතින් පොලිසිය භාර ඇමතිවරයා පොලිස්පතිවරයාට කිව්වට පස්සේ මේ අය ඔවයිසිලා කරන්න කියලා ආයේ ඒකේ වගකීම එහෙම නැත්නම් ඒකේ අනුමැතිය නිර්දේශය ලබා ගන්නවා මිසක්ක පොලිස්පතිවරයාත් කොමක් කරන්නද තිබුණු තත්ත්වයන් ඒ කාරණාවත් එක්ක අපි අරුණ පත්තරයටම අවධානය යොමු කරනවා. ප්‍රහාරය පිටුපස පක්ෂ 3ක් සජබ ජවිපේ සහ පෙරටුගාමීන් විමර්ශන මගින් තහවුරු වේ. ගෝල්ෆේ සරගලයට පහර දීමෙන් පසු රට පුරා දේශපාලනඥයින් 74 දෙනෙකුට අයත් දේපල හා රාජ්‍ය දේපල විනාශ කිරීම පසුපස ප්‍රධාන දේශපාලන පක්ෂ 4ක් සිටින බව මෙතෙක් කරන ලද මූලික විමර්ශනවලදී තහවුරු වී ඇත. දැන් මේ ප්‍රචණ්ඩ ක්‍රියාවලට සම්බන්ධ ප්‍රධාන දේශපාලන පක්ෂ 3ක නියෝජිතයෝ ඉන්නවා. එතකොට ඊට කලින් එල්ලවිච්ච ප්‍රහාරයට සම්බන්ධ කොයි පක්ෂ කට්ටියද? ඒකත් ඉතින් හොයලා බලන්න වෙනවා කොයි පක්ෂ කට්ටියද කොහොමද මේක ආරම්භය පටන් ගත්තේ කියලා. අපි දිනමින පත්තරයට යනවා. අපි දිනමින පත්තරේ මේ විදිහට තොරතුරු වාර්තා කරන්නේ ප්‍රචණ්ඩ ක්‍රියාවලට අත්අඩංගුවට ගත් 450න් 150ක් ජවිපේ සමාජිකයෝ. පොලිස්පති දන්වා ඇතැයි අරුන්දික මැති සභයේදී කියයි. ඒ අතර අපි අරුණ පත්තරේ ඒ තොරතුරු වාර්තාක දිනමින පත්තරේ ඒ තොරතුරෙම අපි යනවා දිනමින පත්තරේටම තවත් පොතකට ප්‍රචණ්ඩ ක්‍රියාවලට සජබේ පිරිස් සම්බන්ධ නම් නිසි පියවර ගන්නවා. මේ සජිත් ප්‍රේමදාස විපක්ෂ නායකවරයා කරන ප්‍රකාශය. ප්‍රචණ්ඩ ක්‍රියාවලට සජබේ පිරිස් සම්බන්ධ නම් නිසි පියවර ගන්නවා කියලා. අපි මෞබිම පත්තරයට අවධානය යොමු කරනවා. ජවිපේ ලයිසන් චණ්ඩින්ට බය නැහැ. අනුර කුමාර දිසානායක ජනතා විමුක්ති පෙරමුණේ නායකයා තමයි මේ විදිහට කියන්නේ. රටම ගිනි තැබූ නවේදා සිද්ධියට ජවිපේ සම්බන්ධයයි කියන ලයිසන් චණ්ඩින්ට කිසිසේත්ම බිය නොමැති බව ජවිපේ එක් සමාජිකයෙක් හෝ සම්බන්ධය සෙවීමට පරීක්ෂණයක් දියත් කරන ලෙසත් ජවිපේ නායක කොළඹ දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර දිසානායක අවධාරණය කළේ කියලා මෞබිම වාර්තා කළා. මෙහෙමයි ඉතින් කොහොම වෙතත් කොයි දේශපාලන පක්ෂයක හෝ කෙනෙක් ඉන්නවා වෙන්න ඕනේ නැත්නම් ඉතින් වෙන රටකින් ඇවිල්ලා වෙන ලෝකකින් ඇවිල්ලා පහර දුන්නේ නැහනේ. කවුරුන් හෝ හැම කෙනාම මේ සිද්ධියට කොහෙන් හරි සම්බන්ධයි. ඒ නිසා හරි විදිහට නිසි විදිහට පරීක්ෂණ කටයුතු සිදු කිරීම තමයි වඩාත් වැදගත් බවට පත් වෙන්නේ. ගෙවල් ගිනි තියන්න ජවිපේ හෝ සජබේ නායකයන් සම්බන්ධයි කියා මා හිතන්නේ නැහැ. රනිල් වික්‍රමසිංහ අග්‍රාමාත්‍යවරයා කියන්නේ නායකයෝ සම්බන්ධයි කියලා මම හිතන්නේ නැහැ කියලා තමයි රනිල් වික්‍රමසිංහ අග්‍රාමාත්‍යවරයා සඳහන් කරන්නේ. අපි ලංකාදීපයට අවධානය යොමු කරනවා. නැතිවිච්ච දේපොළ ගැන ඊයේ නිමල් ලංස මහත්තයා ඇතුළු ගොඩක් අය පාර්ලිමේන්තුවේදී කතා කරා. නැති වූ දේපොළ ගැන කතා කරද්දී ලංසා හඬා වැටේ. ලංකාදීප පත්තරේ තොරතුරු වාර්තාව. අපි ගෑස් අර්බුදය ඉන්ධන අර්බුදය පිළිබඳව කතා කරා. මේ පත්තර වැඩසටහන ආරම්භ කරද්දිම රටේ ඇති වෙලා තියෙන තත්ත්වය කිලෝමීටර 4-5 පෝලිං වල ඉන්නවා. ඇමතිවරයා කියනවා අද එන්නේ නැහැ පෙට්‍රල් කියලා. අද ඩීසල් දෙන්න පුළුවන්කම තියෙනවා. අද ඩීසල් දෙන්න බෑ. අද පෙට්‍රල් දෙන්න පුළුවන්. මේ විදිහට කතා එකින් එක වෙනස් වෙන අතර ගෑස් දෙන්න බැරි කමක් තියෙනවා. ගෑස් ටැංකි 80000ක් වෙළඳ පොළට නිකුත් කරන්න නියමිතයි. හැබැයි ප්‍රවාහන අර්බුදයත් එක්ක ඒක නිසි ආකාරයෙන් ක්‍රියාත්මක කරන්න බැරි කමක් තිබෙනවා. කොහොම වෙතත් දිග ඉන්ධන පෝලිං එක්ක පැය ගණන් වරු ගණන් පෝලිං වල ඉන්න උදවිය වගේම ඒ පෝලිං නිසා වාහන තදබදයේ මාර්ග තදබදය ඇති වෙලා එතනත් ඉන්ධන නැති වෙනවා. ඉන්ධන තියෙන වාහනවලත් මාර්ග තදබදයත් එක්ක යන්න බෑ එහා මෙහා. ඒ අතර වාරයේදී පාර්ලිමේන්තු පාර වහලා දාලා ඉවරලා පාර්ලිමේන්තු ගාවෙන් එහාට මෙහාට යන්න විදියක් නැහැ රටේ ජනතාවට. ඒ පැත්තෙන් මේ මාර්ග පහසුකම් ලබා ගන්න උදවියට එතත් හින්දා දැඩි මාර්ග තදබදයක් ඇති වෙලා මේ මාර්ග තදබදය නිසා ලබාගත්ත ඉන්ධන ටිකත් පැය ගානක පෝලිමේ ඉඳලා තමන්ගේ වාහනයට ලබා දෙන සීමාවන් යටතේ ලබාගත්ත ඉන්ධන ටිකත් නිකරුණේ ට්‍රැෆික් වල පුච්චලා දාන්න වෙලා තියෙනවා.
අපි කොතනද ඉන්නේ? අපි මොනවද කරන්නේ? මොකද්ද මේ රටට වෙලා තියෙන්නේ? මේවට වග කියන්න ඕනේ කවුද? ඇයි මේ තත්ත්වයන් තවදුරටත් මේ විදිහටම ක්‍රියාත්මක වෙන්නේ? මේවට වෙනස් වීම වෙන්න බැයිද? අපිට එකට එකතු වෙලා මේ ගමන යන්න බැයිද? තාමත් ඇවිල්ලා පාර්ලිමේන්තුවේ කතා කරන්නේ තමන්ගේ ගේ ගිනිගත් එක, තමන්ගේ ඇඳුම් ටික නැති වෙච්ච එක, තමන්ට තියෙන ඇඳුම ගැන, රටේ ජනතාව මුණ දීලා තියෙන මූලික ප්‍රශ්නය ගැන, මේ ප්‍රශ්න ඇති වෙන්න හේතු වෙච්ච කාරණා ගැන කතා කළේ මන්ත්‍රීවරු කී දෙනාද? පාර්ලිමේන්තුවේ කතා කරේ කී දෙනාද? මේ පිළිබඳව රටේ ජනතාව අවදියෙන් ඉන්න බව නිරන්තරයෙන්ම රටේ පාලක පන්තිය සිහි තබා ගත යුතුමයි. ඒ නිසා තමයි මේ අර්බුදකාරී තත්ත්වයන් රටේ ජනතාවගේ විරෝධතාවයන් ක්‍රමක්‍රමයෙන් වැඩි වෙන්නේ. නැති වෙච්ච දේපල ගැන කතා කරනවා වගේම රටේ ජනතාව මුහුණ දී තියෙන ගැටලුව ගැනත් පාර්ලිමේන්තුවේ කතා කළ යුතුමයි. ඒකට විසඳුම් දෙන්න වෙන රටක පාර්ලිමේන්තුවට බෑ. අපේ රටේ පාර්ලිමේන්තුවෙම තමයි ඒකට විසඳුම් දෙන්න පුළුවන්කම තියෙන්නේ. අපි ලංකාදීපයට අවධානය යොමු කරනවා. අද සහ හෙට ගෑස් පෝලිම් වලට යන්න එපා. ඉන් පසු බෙදනවා ලිට්‍රෝ සභාපතිවරයා කියන්නේ. ඒ අතර ෂෙඩ්වල තෙල් නැතත් කොළඹ අවටත් කිලෝමීටර් 5-6 දිග වාහන පෝලිම්. රෑත් දවාලෙත් පෝලිමේ පාරේත් තදබදේ. මේ තමයි මම ඔබට කලින් සඳහන් කරන කාරණාව, ලද කාරණාව ලංකාදීපේ වාර්තා කරන විදිහ. අපි සුබ දවසක්. දවසේ පත්තරයක ඔබ යාලි එකතු වෙන්නේ. ඉන්ධන පෝලිමේ සිටි පිරිස පාර හරස් කර ලංකාදීප පත්තරේ ඡායාරූපයක් සහිතව තොරතුරු වාර්තා කරනවා. ඉන්ධන පිරවුම්හල් වල ඉන්ධන නොමැති වීම හේතුවෙන් ඊයේ දිනේදීත් ඉන්ධන පිරවුම්හල් අසල දිගු පෝලිම් පැවති අතර මරදාන ප්‍රදේශයේ ඉන්ධන පෝලිමක සිටි පිරිසක් මාර්ගය හරස් කර විරෝධතාවක නිරත වූ ආකාරය තමයි ඡායාරූපයේ තොරතුරු වාර්තා කරන්න. හැබැයි මේව නම් අනුමත කරන්න පුළුවන් දේවල් නෙවෙයි. හේතුව ඔබ වගේම පිරිසක් තමයි මේ මාර්ගයේ ගමන් කරන්නේ. නැතුව වෙන අය, වෙන ඔය පාලකයින්වත් බලධාරීන්වත් ඒ අය ගමන් කරනවා බොහොම අඩුයි. ඒ අය ආරක්ෂක රථවාහන තාමත් දාගෙන යාම යන තත්ත්වයන් තියෙන සමහරට ඒ අය උඩින් යනවා වෙන්නත් පුළුවන්. අපි විම හරස් කරගෙන හිටියට ඔබ වගේම සාමාන්‍ය ජනතාවගේ ඉන්න පිරිසක් තමයි එම් පීඩාවට පත් වෙන්නේ. මේ වගේ දේවල් කරන්න කලින් දෙපාරක් නෙමෙයි 3 පාරක් 4 පාරක් හිතලා බලන්න කියන ඉල්ලීම අපි කරනවා. අපි අරුණ පත්තරයට යනවා. දැන් මේකට අදාළ විෂය භාර කැබිනට් අමාත්‍යවරයා මොකද කරන්න කියන්නේ ඉන්ධන ප්‍රශ්නය පිළිබඳව. මේ ඔහුගේ පිළිතුර ඩීසල් ඕන තරම් පෙට්‍රල් දෙන්න වෙන්නේ සෙනසුරාදා හෝ ඉරිදා. මුහුදු මායිමේ තියෙන නැවට දෙන්නවත් ඩොලර් නෑ. ඔන්න රටේ තත්ත්වය. මේක තමයි ඇත්ත කතාව. මේක අගමැතිවරයා මීට කලින් හෙළි කරා ඔහු ජාතිය අමතන වෙලාවේ. පෞගිය දවසක රටේ තියෙන අර්බුදයේ ඇත්ත තත්ත්වය පැහැදිලි කර අගමැතිවරයා. පෙට්‍රල් බෙදා හැරීම සාමාන්‍ය තත්ත්වයට ඇත් කිරීමට සෙනසුරාදා හෝ ඉරිදා වනු ඇතැයි විදුලි බල හා බලශක්ති ඇමති කංචන විජේසේකර පාර්ලිමේන්තුවේදී ඊයේ පැවසිය. එම නිසා මේ දිනවල පෙට්‍රල් පෝලිම් වලට නොයන ලෙස ඉල්ලා සිටින බවත් ඇමතිවරයා කීවේය. දින දවස්වල ඩීසල් තියෙන්නේ පෙට්‍රල් පෝලිම් වලට යන්න එපා කියලා තමයි ඇමතිවරයා ඉල්ලා සිටින්නේ. අපි අරුණ පත්තරයට අපි අවධානය යොමු කරනවා. ඩීසල් ඕන තරම් අපි ඒක තොරතුරු ඔබට කිව්වා. ඇමතිවරයාගේ ප්‍රකාශය පාර්ලිමේන්තුවේදී කරන ලද අද පත්තරේ කැස්බෑව කොළඹ මාර්ගය වසා දමලා. ඒකට හේතුව ඉන්ධන නොමැති වීම හේතුව නැති වෙච්ච අර්බුදකාරී තත්ත්වය. අද පත්තරේ ඡායාරූපයක් සහිතව තොරතුරු වාර්තා කරනවා මේ පිළිබඳව. ත්‍රිවිධ මේ කැස්බෑව කොළඹ මාර්ගය වසා දමා ජනතාව ඉන්ධන ඉල්ලති. කැස්බෑ ප්‍රදේශයේ ඉන්ධන හලකින් පෙට්‍රල් ලබා දෙන බවට වූ පොරොන්දුව කඩ කිරීම හේතුවෙන් උරණ වූ පාරිභෝගිකයෝ පිරිසක් කැස්බෑව කොළඹ ප්‍රධාන මාර්ගය හරස් කර සිය විරෝධතාවය දැක්වුව. දැන් මේ ඉන්ධන හල්වල හිමියොත් බොරු පොරොන්දු දෙන්න යන්න එපා. මොකද තමන්ගේ ඉන්ධන හලට ඉන්ධන එන්නේ නැහැ කියලා දන්නවනම් ඇමතිවරයා කියනවා නම් පෙට්‍රල් එන්නේ නැහැ කියලා ඉන්ධන ෂෙඩ් එකේ ලිඳක් නැහැනේ. ඒ නිසා බොරු පොරොන්දු දීලා ඉවරලා ජනතාවට බලාපොරොත්තු දීලා ඒ පොරොන්දු බලාපොරොත්තු කඩ වුණාට පස්සේ අපේ රට ජනතාවට හැමදාම උනේ ඒක. දේශපාලඥයන්ගේ පොරොන්දු ඒ දේවල් එක්ක බලාපොරොත්තු තියාගත්තා. අපේ රට මේ තත්ත්වයට පත් කරනවා. එක රටකට එක නීතියකට ගේනවා. රට සෞභාග්‍ය කරා අරගෙන යනවා. යහපාලනය කරා අරගෙන යනවා. හැමදාම මේ දේවල් වලට රැවටිලා අන්තිමට ඒ අය කොහෙන් හරි තෙල් ටිකක් ගහගෙන යයිගේ ගමන් ටික යනවා. පොලිසිය ෂෙඩ් එකෙන් හරි අපි පෝලිං වල ඉන්නවා. අවුරුදු 70 ගානක් තිස්සේ අපි කරගත්තේ මේකම තමයි. අපි ඉන්දිවයින පත්තරයට අවධානය යොමු කරනවා. ආපු ඉන්ධනවලත් ගෙනාපු ඉන්ධන ටිකෙත් වතුර. බලන්නකෝ ගෙලිඔයට ගෙනාපු ඩීසල් වල වතුර ඒ බවුසරේ යලි හරවලා යවලා. ගෙලිඔය ඉන්ධන හලට රැගෙන ඩීසල් බවුසරේ ජලය බවුසරය හරවා යවයි දිවයින පත්තරේ තොරතුරු වාර්තා කරන්නේ. අපි දිවයිනෙන් පත්සේ අවධානය දිවයින පත්තරේම තවත් කාරණාවට පෙට්‍රල් පෝලිම් වල ඉන්න ත්‍රිරෝද රියදුරෝ කියන කතාව අපි ආරම්භයේදීම අපිට සඳහන් කරා. මේ අය දැඩි පීඩාවකට පත් වෙන හයර් එකක් දුවා ගන්න විදියක් නැතුව කොහොමද පැය ගණන් දවස් ගණන් පෝලිමේ ඉද්දී
ඉන්ධන ටිකක් නැතුව ඉන්ධන නැතුව හයරක දුවා ගන්න බෑ. ඉන්ධන ටික ගහ ගන්න පැය ගාණක් පොලිමේ ඉන්නවා. දවස් ගාණක් පොලිමේ ඉන්නවා. ඊට පස්සේ මේ මිනිසුන්ගේ ගෙවල් වල මිනිසුන්ගේ කෑම බීම ටික දරුවන්ගේ අධ්‍යාපනයට අවශ්‍ය පහසුකම් ටික ලබා ගන්න කොහොමද? එයාගේ ප්‍රධාන ජීවිකා බවට පත් උනේ මේක. ත්‍රිරෝදරතරිය දුර පමණක් නෙමෙයි. විවිධ ආහාර ගෙවල් වලට ගෙනවිත් දෙන අපි ආහාර අන්තර්ජාලය හරහා ඇනවුම් කරාම ඒක ගෙනත් දෙන විවිධ සේවාවන් තියෙනවා. ආහාර සැපයුම් සේවාවන්. අපි දැක්කා ඊයේ දවසේදී ඒ තරුණියෝ පාපෙදි වලට බහැලා තිනවා. දැන් පාපෙදින් තමයි මේ ආහාර ඇනවුම Tamanගේ පාරිභෝගිකයන් ගණදුනුකරුවන් වලට අරගෙන යන්නේ. රටක සංවර්ධනය වෙන්න නම් ප්‍රවාහන පද්ධතිය නිවැරදි විදිහට තියෙන්න ඕනේ. මාර්ග පද්ධතිය නිවැරදි විදිහට තියෙන්න ඕනේ. රටේ ප්‍රවාහන පද්ධතිය බොහොම කාර්යක්ෂම වෙන්න ඕනේ. ඒ කාරණා එතන ඇන හිටපු ගමන්ම මුළු රටම අවසන්. ඒ නිසා මේ ප්‍රවාහනය කියන කාරණේ ප්‍රධාන දෙයක් බවට පත් වුණා. හැම දෙයකම කොයි දෙයකට ගියත් ප්‍රවාහනයට ඉන්ධන අවශ්‍යයි. ඉන්ධන නැතිකමින් තමයි මේ හැමදේම වෙලා තියෙන්නේ. මේ ගැන ඊයේ පාර්ලිමේන්තුවේදී මෙහෙම කතා වෙන්නේ. පෙට්‍රල් පොලිමේ ඉන්න ත්‍රිරෝද රත රියදුරෝ පාර්ලිමේන්තුවට බයිනවා. මුන් මොනවද කරන්නේ අහනවා. පාර්ලිමේන්තුවට බයින්නේ ඉතින් පෙට්‍රල් පොලිමේ ඉන්න අය විතරක් නෙවෙයි කවුරුත් බයිනවා. දැන් නම් ත්‍රිරෝද රත රියදුරෝ විතරක් නෙවෙයි. අගමැති රනිල් වික්‍රමසිංහ මහත්මයා තමයි මෙහෙම කියන්නේ. මුහුදේ නැවක් තියෙනවා ගන්න ඩොලර් නැහැ. ඉරිදා වෙනකන් ඉවසන්න. මේ දින දෙකේ පෙට්‍රල් පෝලිම් වල ඉන්න එපා. ඇමති කංචන ජනතාවගෙන් ඉල්ලයි. ඇමතිවරයාගේ උත්තරේ පාර්ලිමේන්තුව පිළිබඳව සමාජ වෛරය නැති කළ යුතුයි. මුදල් අයකර මන්ත්‍රීවරුන්ට සාමාන්‍ය කෑම වේලක් ඉල්ලා ලිපියක් හිටපු ඇමති රමේෂ් පතිරණ ටිකක් හරි අපේ ගැන හිතන කෙනෙක් ඉන්නවා කියලා දැනෙනවා. පාර්ලිමේන්තුවේ කෑම එකට සම්බන්ධයෙන් වාද විවාද යනවා. පාර්ලිමේන්තුවේ ෆ්‍රෙෂ් මිල්ක් නැති විච්ච ගමන් ඒවට ගහ බැන ගන්නවා, ඒවට එන කොටා ගන්නවා. මේ දේවල් එක්ක රටේ ජනතාවගේ කෑමක් ගැන නම් මේ විදිහට හරි හිතන එක ගැන සතුටු වෙන්න ඕනේ යම් තාක් දුරකට හෝ පාර්ලිමේන්තුවට එන සුපිරි කෑම එකත් එක්ක බැලුවාම. මහින්ද සහ නාමල් ඊයේ පාර්ලිමේන්තුවේ නාරාහේන් පිට පොලිස් ෂෙඩ් එකෙන් മന്ത്രി වාහනවලට තෙල් ඉල්ලයි. മന്ത്രി වාහනවලට පොලිසියේ ෂෙඩ් එකෙන් තමයි තෙල් ලබා දෙන්නේ. ඉතින් අපිටත් ගිහිල්ලා බැරි වෙයිද දන්නේ නැහැ. පොලිසිය ෂෙඩ් එකෙන් තෙල් ටිකක් ගහ ගන්න පැය ගණන් ඉන්න වෙලාවේ මොකද ඇම්බියුලන්ස් එකකට පොලිසියේ වාහනවලට ආමි එකේ වාහනවලට ත්‍රිවිධ හමුදාවේ වාහනවලට දුම්රියට පොදු ප්‍රවාහන සේවයට ඉන්ධන දුන්නයි කියලා කිසිම ගැටලුවක් නැහැ. අත්‍යවශ්‍ය සේවා ඇම්බියුලන්ස් වලට අත්‍යවශ්‍ය සේවා මේ දේවල් වලට ගිලන් රථ වලට ආදී දේවල් වලට ලබා දී යුතු ඒක ජනතාවට ගැටලුවක් නැහැ. කොහෙන් හරි මොන ක්‍රමෙන් හරි ඒ පොදු අවශ්‍යතා සහිත පොදු දේවල් වලට යොමු වෙන වාහන සඳහා ඉන්ධන ලබා දිය යුතුයි. ඒ රටේ ඉදිරි යාන්ත්‍රණ ක්‍රියාවලියට ඒව අවශ්‍ය නිසා. හැබැයි ඉතින් පාර්ලිමේන්තු මන්ත්‍රීවරු පාර්ලිමේන්තුවට ගිහිල්ලත් කතා කරන්නේ තමන්ගේ ගේ ගිනි ගත්ත එක ඇඳුම ගිනි ගත්ත එක ඒක ඇඳුමක් තියෙන එක ගැන නම් තාමත් රටේ ප්‍රශ්නේ ගැන. එතකොට මේ අයට ෂෙඩ් වලින් තෙල් දෙන්නේ අත්‍යවශ්‍ය සේවාද? පොලිසිය ෂෙඩ් වලින් තෙල් දෙන්නේ අත්‍යවශ්‍ය සේවා නිසාද? මේ දේවල් පිළිබඳව මාධ්‍ය කතා කරනවා, සමාජ මාධ්‍ය කතා කරනවා, රටේ ජනතාව කතා කරනවා. වගකීම් යුතු මාධ්‍ය ආයතනයක් විදිහට අපිත් මේ දේවල් කතා කළ යුතුයි කියලා අපි විශ්වාස කරනවා. අපි මීළඟට යන්නේ මව්බිමට මැති ඇමතීන් සැප වාහන අතෑරලා. මේ සැප වාහන අතෑරියේ තෙල් ප්‍රශ්නේ හින්දාද නැත්නම් ගහයි කියලා තියෙන බයකටවත්ද? ඒ කියන්නේ සැප වාහනයක මේ යද්දි යන්න යනවා තාමත් එහෙම කියලා වගේ තත්ත්වයක්ද? මැති ඇමතීන් සැප වාහන අත්හරිති. බෙන්ස් BMW ජගුව පැජරෝ ආදී සැප වාහන මෙතෙක් භාවිත කළ මැති ඇමතිවරුන් බහුතරයක් පාර්ලිමේන්තුවට පැමිණියේ මරුටි වැනි කුඩා මෝටර රථ හා වෑන් රථ වලින් කියලා මව්බිම පත්තරේ තොරතුරු වාර්තා කරන්නේ. අපි මව්බිමට අවධානය යොමු කරනවා වගා කටයුතු වලටත් ඉන්ධන අවශ්‍යයි. වගා කටයුතු වලට අවශ්‍ය ඉන්ධන කඩිනමින් අත්‍යවශ්‍ය සේවා කොමසාරිස්. වගා කටයුතු අඩපණ නොවී පවත්වාගෙන යාමට අවශ්‍ය ඉන්ධන කඩිනමින් ගොවීන්ට ලබා දීමට අත්‍යවශ්‍ය සේවා කොමසාරිස් ජෙනරාල් KDS රුවන් චන්ද්‍ර තීරණය කර ඇත කියලා තොරතුරු වාර්තා කරන්නේ මව්බිම පුවත්පත. අපි බලමු දිවයින පත්තරේ දැන් රටේ ඉන්ධන අර්බුදයත් එක්ක තවත් අනිකුත් අර්බුදකාරී කාරණා පිළිබඳව තොරතුරු මාධ්‍ය මේ විදිහට වාර්තා කරනවා. රුධිර වායු විශ්ලේෂකවලට අවශ්‍ය ප්‍රතික්‍රියක නැහැ. රෝහල්වල දැඩි සත්කාර අධිසත්කාර ඒකක අසාධ්‍යයි. රෝහල්වල දැඩි සත්කාර අධිසත්කාරක ඒකකවලට අසාධ්‍යයි. තත්ත්වය තේරුම් ගන්න. හැබැයි ඇමතිතුමෙක් වැඩබාර ගන්න වෙලාවෙ කිව්වේ නැතිවිච්ච නිවාස හදලා දෙන එක තමයි මගේ මූලික රාජකාරිය කියලා. හැබැයි දැඩි සත්කාර අධිසත්කාර ඒකකත් දැන් ඉන්නේ අධිසත්කාර කරන්න ඕන තැනක. රිච්වේ ළමා රෝහලේ ඖෂධ හා ශල්්‍ය ද්‍රව්‍ය හිගයක් පරිත්‍යාගශීලීන්ගෙන් ආධාර ඉල්ලයි. දිවයින පත්තරේ තොරතුරු වාර්තා කරන. අපි යනවා අද පත්තරේට. පිරිපහදුව වහලා මාස 2යි. සේවක වැටුප් කෝටි 32යි. අද පත්තරේ තොරතුරු වාර්තා කරන්නේ. ලංකාදීපයට අපේ අවධානය බෙන්න මිනිස්සු අම්පාරේ SI මහත්තයා කවුද මේ SI මහත්තයා කියලා අපි විමසා බැලිය යුතුයි.
අම්පාර පොලිසියේ SI යතුරු පැදියේ පෙට්‍රල් දන් දෙයි. කවුද මේ SI මහත්තයා කියලා අපි රටටම එවැනි වැදගත් චරිත ගැන මෙහෙම හොඳ මිනිස්සු ගැන අපි රටට කියන්න ඕනේ. නිකවරටිය දනදාගම සම්පකාර ඉන්ධන පිරවුම්හල් පොළට පැමිණි. ඉන්ධන නොමැතිව ගැබිනි බිරිඳ ත්‍රීරෝධ රථයේ තබාගෙන ඉන්ධන සොයා ත්‍රීරෝධ රථය තල්ලු කරගෙන යමින් සිටි අයෙකුට උපපොලිස් පරීක්ෂකවරයෙකු ඔහුගේ පෞද්ගලික යතුරු පැදියේ තිබූ ඉන්ධන ලබා දී පිහිටවීමේ සිද්ධියක් ලංකාදීපයට වාර්තා විය. ගැබිනි බිරිඳ සමග ඉන්ධන නොමැතිව අන්ත අසරණ තත්වයකට පත්ව සිටි පුද්ගලයාට පිහිට වෙමින් මෙම සත්ක්‍රියාව සිදු කරනු ලැබුවේ මහව මූලස්ථාන පොලිසියේ දූෂණ මර්දනාංශයේ ස්ථානාධිපති තනතුර හොබවන උපපොලිස් පරීක්ෂක HM කසුන් ඉන්දික හේරත් මහත්මයා. මහව මූලස්ථාන පොලිසියේ දූෂණ මර්දනාංශයේ ස්ථානාධිපති තනතුර හොබවන උපපොලිස් පරීක්ෂක HM කසුන් ඉන්දික හේරත් මහතාට අපේ ගෞරවය අපේ ප්‍රණාමය පුද කරනවා. තමන්ගේ පෞද්ගලික යතුරු පැදියේ තිබ්බ ඉන්ධන ටික දීලා තියෙනවා ගැබිනි මාතාවක් අරගෙන යන්න එයාගේ ස්වාමි පුරුෂයාට ත්‍රිරෝධ රථය තල්ලු කරගෙන යන වෙලාවේ. මේ රටේ තියෙන ඇත්ත තත්ත්වේ රෝහලකට කෙනෙක් අරයි යන්න විදියක් නැහැ. මේ ඉන්ධන කියන එකත් එක්ක තමයි මුළු රටේම යාන්ත්‍රණ ක්‍රියාවලිය ක්‍රියාත්මක වන්නේ ආර්ථික ක්‍රියාවලිය ක්‍රියාත්මක වන්නේ. අපි අරුණ පත්තරයට අවධානය යොමු කරනවා. දැන් පාන් කියාගන්න බැරුව තමයි අපි ඉන්නේ. ඒ අතර පාම් බනිස් නවති. අරුණ පත්තරයේ ප්‍රධාන ශීර්ෂයේ බේකරි සංගමයේ අනතුරු ඇඟවීමක. තිරිඟු පිටි බෙදාහරුණ සමාගමක් පෙරේදා සිට තිරිඟු පිටි කිලෝවක මිල රුපියල් 35කින් ඉහළ දමා ඇති බවත් මෙම තත්ත්වයේ මත ඉදිරි සතියේදී පාන් ඇතුළු බේකරි නිෂ්පාදන කටයුතු සම්පූර්ණයෙන්ම නතර කිරීමට සිදු වන ඇති බවත් සමස්ත ලංකා බේකරි හිමියන්ගේ සංගමේ සභාපති NK ජයවර්ධන පැවසුවේ කියලා අරුණ පත්තරයේ තොරතුරු වාර්තා කරන්නේ. පාම් බනිස් නවති. මවබිමට අපේ අවධානය පාන් පෝලිමකුත් අත ළඟ. පාම් පෝලිමක් අත ළඟ එනවා කියලා තමයි මවබිම තොරතුරු වාර්තා කරන්නේ. මවබිමටම අපේ අවධානය යොමු කරනවා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමන් කරන ප්‍රකාශයක් පිළිබඳව. මේ ජාතික ආරක්ෂාවට බලපෑම් කරන විවිධ දෙස් විදෙස් කණ්ඩායම් මාන බලනවා. ජාතික ආරක්ෂාවට බලපෑම් කරන්න විවිධ දෙස් විදෙස් කණ්ඩායම් මාන බලනවා. ජනපති රණවිරුද්ධින පණිවිඩයෙන් කියයි කියලා අද මවබිම පත්තරයේ තොරතුරු වාර්තා කරන අවධානය යොමු කරන්නේ ජාතික රණවිරු සැමරුම එහෙම නැත්නම් රණවිරු දිනය ත්‍රිවිධ හමුදාවේ නිලධාරීන් සහ සෙසු නිලයන් 14401කට උසස් වීම ලැබෙනවා. 13 වෙනි ජාතික රණවිරු අනුස්මරණ දින සැමරුම අද බතරමුල ස්මාරකය මුල් කරගෙන උත්සවයක්. යුද නාවික හා ගුවන් හමුදාවේ මෙන්ම පොලිසිය සහ සිවිල් ආරක්ෂක දෙපාර්තමේන්තුවේ සේවය කර රට වෙනුවෙන් දිවිපිදු වීරෝදාර රණවිරුවන් අනුස්මරණය කරමින් පවත්වන 13 වෙනි ජාතික රණවිරු අනුස්මරණ දින සැමරුම අදට යෙදී තිබේ. රට වෙනුවෙන් ජීවිතය පූජා කළ රණවිරුවන් ගෞරවයෙන් සිහිපත් කිරීම සඳහා මෙම දිනය නම් කර තිබෙන අතර මීට සමගාමීව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා විසින් ත්‍රිවිධ හමුදාවේ නිලධාරීන් සහ සෙසු නිලයන් 14401 දෙනෙකුට උසස් වීම ලබා දී තිබේ කියලා අද පත්තරේ තොරතුරු වාර්තා කරන්නේ. අපි මවබිම ඇතුල් පිටුවකට යනවා. මේ රණවිරුවෙක් විසින්ම තබන ලද සටහනක් විජයග්‍රහණයේ 13 වෙනි සැමරුම වෙනුවෙන් අපි අවධානය යොමු කරනවා. දශක 3ක යුදගිනි නිමා වී වසර 13යි. ශ්‍රී ලංකාව වෙලාගත් යුදගිනි ඇවිලුණු අඳුරු දශක 3 නිමා වූයේ 2019 මැයි 18 වෙනි දිනය. ඒ ශ්‍රී ලංකා ඉතිහාසයේ ස්වර්ණමය දිනයක් රන් අකුරින් සටහන් කරමිනි. 1983 වර්ෂයේ LTT සංවිධානයේ යුද්ධ හමුදා සොල්දාදුවන් 13 දෙනෙකු ඝාතනය කිරීමේ සිද්ධිය මූලික කර ගනිමින් 1979 වර්ෂයේ පළවු ඊළාම් යුද්ධය ආරම්භ විය. 1984 වර්ෂයේ සිට LTT උතුරු පළාතේ සිංහලයන් සමූල ඝාතනය කිරීම ආරම්භ කළ අතර ඊට අමතරව කොළඹ අනුරාධපුර ප්‍රදේශය ඉලක්ක කර ගනිමින් ත්‍රස්තවාදී ක්‍රියා ආරම්භ කළහ. ඉන් අනතුරුව තිම්බු සාකච්ඡා ක්‍රියාත්මක වුවද එම සාකච්ඡා සාර්ථක නොවිය කියලා මේ ආපු ගමන් මඟ පිළිබඳව බොහොම සවිස්තරාත්මක වාර්තාවක් ඉදිරිපත් කරනවා අද මවබිම පත්තරයට. කපිතාන් දිලංක ගුණතිලක දශක 13ක යුදගිනි නිමා වී වසර 13යි දශක 3ක යුදගිනි නිමා වී වසර 13යි යන මෙයින් තමයි අද මේ සටහන මවබිම පත්තරයට එකතු කර තිබෙන්නේ. රණවිරු සැමරුමත් එක්ක විජයග්‍රහණයේ 13 වෙනි සැමරුමත් එක්ක අපි මවබිමට අවධානය යොමු කරනවා. උතුරු මුල්ලි වයිකාල් වලත් මේ සැමරුම සිදු කරලා තියෙනවා. මේ ජීවිත අහිමි වූ LTT උදවිය වෙනුවෙන් මෙරට යුද්ධයේ අවසන් දින මෙහෙයුම්වලදී මිය ගිය අය සිහිපත් කරමින් මුලතිව් මුල්ලි වයිකාල්හිදී මුල්ලි වයිකාල් දින සැමරුම 13 වෙනි අනුස්මරණ සැමරුමත් පැවතුණා කියලා මවබිම පත්තරේ තොරතුරු වාර්තා කරන්නේ. දිනමිනට අපේ අවධානය විරෝධතා පෙළපාලි නිසා රටට එන සංචාරකයින් 40%ක් තමන්ගේ සංචාර අවලංගු කරලා.
විරෝධතා පෙළපාලි නිසා විදේශිකයන් මෙරට සංචාර 40%ක් අවලංගු කරලා කියලා දිනමින පත්තරයේ තොරතුරු වාර්තා කරන්නේ. අපි මව්බිමට අවධානය යොමු කරනවා. ඊයේ පාර්ලිමේන්තුව පිළිබඳව අපි කතා කළා. මහින්ද නාමල් මැති සභයට ඇති මව්බිම තොරතුරු වාර්තා කරන්නේ හිටපු අගමැති පාර්ලිමේන්තු මන්ත්‍රී මහින්ද රාජපක්ෂ ඊයේ පාර්ලිමේන්තු රැස්වීමට පැමිණ සිටියේය. දිවෙන පුරා පසුගිය 9 වෙනිදා ඇති වූ ප්‍රචණ්ඩකාරී සිද්ධීන්ගෙන් පසු පෙරේදා පාර්ලිමේන්තුවේ රැස් වූ නමුත් එදින හිටපු අගමැතිවරයා හා නාමල් රාජපක්ෂ පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා ආවේ නැහැ. ඊයේ දිනයේදී මහින්ද රාජපක්ෂ සහ නාමල් රාජපක්ෂ යන හිටපු අග්‍රාමාත්‍යවරයා සහ පාර්ලිමේන්තු මන්ත්‍රීවරු දෙපළ අද ඊයේ පාර්ලිමේන්තුවට පැමිණියා. ඒ කාරණය පිළිබඳව මව්බිම තොරතුරු වාර්තා කරද්දී ඊයේ පාර්ලිමේන්තුවේදී චන්දිම වීරක්කොඩි පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා මෙහෙම කියනවා. සිංහෙකු වගේ හිටපු මහින්ද පූසෙක් වගේ ඇවිත් මීයෙක් වගේ ගියා කියලා ඊයේ පාර්ලිමේන්තුවේදී කියන්නේ. අපි අද පත්තරයට අවධානය යොමු කරනවා. අද පත්තරයේ තොරතුරු වාර්තා කරනවා මේ විදිහට අගමැති රනිල් හරින්ගෙන් හා මනුෂගෙන් සහාය ඉල්ලා තිබෙනවා. හරින් ප්‍රනාන්දු සහ මනුෂ නානායක්කාර පාර්ලිමේන්තු මන්ත්‍රීවරු දෙපළ මේ වෙද්දී ස්වාධීන වෙලා ඔවුන්ගෙන් සහාය ඉල්ලා තිබෙනවා රනිල් වික්‍රමසිංහ අග්‍රාමාත්‍යවරයා. ඒ අතර පාටලී යව් යෝජනා 6කට රනිල්ගේ පූර්ණ එකඟතාව පළ වී තිබෙන බවත් අද පත්තරේ තොරතුරු වාර්තා කරන්නේ. අරුණ පත්තරයට අපේ අවධානය ඇමති මණ්ඩලය පත් කරන දිනය ඉක්මනට කියන්න. ඇමති මණ්ඩලය පත් කරන දවස කියන්න අනුර කුමාර දිසානායක ජනතා විමුක්ති පෙරමුණේ නායකයාගේ ඉල්ලීම පාර්ලිමේන්තු මන්ත්‍රීවරයාගේ. මව්බිම පත්තරයට අපේ අවධානය නැදුන් ගමුවේ රාජාගේ සංරක්ෂණ කටයුතු ඇන හිටී කියලා මව්බිම පත්තරේ තොරතුරු වාර්තා කරන්නේ. අපි යමු එහෙමනම් දවසේ පත්තර නිමා කරන්න කලින් කාටුන් බලලෙමු. මේ හසන්ත විජේනායකගේ හුරේරා කාටුනය අරුණ පත්තරේ. මන්ත්‍රීවරුන්ට පොලිසියෙන් තෙල් දෙනවලු. ගෑස් දෙන්නේ කවුද දන්නේ? ගෑස් දෙන්නේ කවුද දන්නේ? සමහර ගෙවල් ගිනි තිබ්බාම ගෑස් ටැංකි 18 20 25 30 එහෙම තිබ්බ ගෙවල් තිබ්බයි කියලා පත්තරවල තිබ්බ විස්තර වාර්තා කරා මාත්‍ය. අපි ලංකාදීපයට යමු. පංකජ රොවින්දගේ සරදම් කාටුනේ බලමු මේ ලංකාදීප පත්තරේ. අගමැතිතුමා මොකද කරන්නේ? අලි නැට්ටෙන් රාජපක්ෂ පවුල දිව්‍ය ලෝකේ අරගෙන යනවා කියලා තමයි අද පංකජගේ සරදම තියෙන්නේ. දිනමින කාටුන් එක බලමු. අංජනගේ කාටුන් එක පාර්ලිමේන්තු සංස්කෘතිය වෙනස් කරන්න කාලය ඇවිත් කියලා අගමැති කියනවා. සංස්කෘතිය විතරක් නෙවෙයි පාර්ලිමේන්තුම වෙනස් කරන්න කාලේ හරි කියලා තමයි ජනතාව කියන්නේ අද අංජනගේ කාටුන් එක එහෙම තියෙන්නේ. අපි යමු දිවයින පත්තරේ ජයන්ත වික්‍රමසිංහගේ ෆේස්බුක් කාටුන් එකට. පාර්ලිමේන්තුවේදී මාධ්‍යවේදීන් දෙන්නෙකුට මන්ත්‍රීලා දෙන්නෙක් තර්ජනය කරලා ඔවුන්ගේ ෆෝන් අරගෙනලු. ඔය වගේ චණ්ඩින්ට නේද පහුගියදා ජනතාව වැඩියෙන් අවධානය යොමු කළේ කියලා අද ෆේස්බුක් කාටුන් එකේ තියෙන. අපි බලමු ඕකයි තත්ත්වය අනුරාධගේ. අප්‍රසාදය පළ කෙරුමට ජනපතිට රනිලුත් විරුද්ධව හිටගත් තනි තදට අලිහා පොහොට්ටුව ලෙංගති වුණි හොඳට මැදමුල නෙන්ය දැන් කිරිබත් සිරිකොතට. මැදමුල නෙන්ය දැන් කිරිබත් සිරිකොතට කියලා තමයි අද ඕකයි තත්ත්වය තියෙන්නේ. අපි මව්බිම බලමු මරුසිපාල කාටුනය MD වීරරත්නගේ. ඇමති කියනවා ඔය කෑගහන කී දෙනෙක් අගමැති කියනවා අගමැතිතුමා කියන්නේ ඔය කෑගහන කී දෙනෙක් මගෙන් ඇමතිකම් ඉල්ලුවද කියලා. දැන් ඇමතිකම් ඉල්ලපු අය හොයාගන්න ලේසි. අපි බලමු ඇමතිකම් ඉල්ලපු අය කවුද කියලා. කෑගහන කට්ටිය තමයි ඉල්ලලා තියෙන්නේ. දවසේ පද 4 විදුරා බේනායකගේ වගකිව යුතු පිරිස එක දිහාවල අගමැති රනිල් තවමත් පාලමේ මුල මගදිග සිටිති පිරිසක් හලහලා කෙල ළඟදී පෙනෙයි පුටු මාරුවේ පලාපල. මග ඉන්නවා පිරිසක් කෙල හලාගෙන ළඟදී පෙනෙයි පුටු මාරුවේ පලාපල. අපි බලන් යමු පුටු මාරු කරගෙන එහෙට ගිහිල්ලා මෙහෙට ගිහිල්ලා එහෙම මෙහෙට චෝදනා කරලා මෙහෙන් එහෙට චෝදනා කරලා දවස් ගානේ පාර්ලිමේන්තුව රැස් වෙලා රටේ ජනතාවගේ මුදල් එතනත් භාවිත කරලා ඒ අය පාර්ලිමේන්තුවෙන් කෑම එක කාලා පොලිසිය ෂෙඩ් වලින් තෙල් ගහගෙන ගිහිල්ලා ඒ දේවල් කරගන්න අපි බලාගෙන ඉමු. මොනවා කරන්නද රටේ ජනතාවගේ ප්‍රශ්න ගැන ඒ අය කතා කළ යුතුමයි. අපි හෙටත් හම්බෙමු දවසේ පත්තරත් එක්ක. ඔබට ජයග්‍රාහී සුබ දිනයක් සුව දිනයක්. ආයුබෝවන්.